ඔන්න ඔයාලට ශාන් ස්ටෝර් අපෙන් ගේම්ස් පුරවපු 500 GB මෙන්න මේ විදිහේ පෝටබල් හાર્ඩ් ගන්න පුළුවන්. මේක එක්ස්ටර්නල් ඔයාලට කනෙක්ට් කරන්න පුළුවන් කම්පියුටර් එකට, ලැප්ටොප් එකට. ඉතින් ගේම්ස් ෆුල් කරලා මේ හાર્ඩ් එක පිටින්ම තමයි අපි ඔයාලට දෙන්නේ. කම්පියුටර් ගේම්ස් ගන්න පුළුවන්. ඉන්ස්ටෝල් කරන විදිහත් අපි වීඩියෝස් දෙකක් දාලා දෙනවා හાર્ඩ් ඩිස්ක් එකටම. එතකොට ඒ විදිහට ඔයාලට බලාගෙන ඉන්ස්ටෝල් කරගන්න තියෙන්නේ. ඉතින් ලංකාවේ ඕන තැනකට අපි ඩෙලිවර් කරනවා කැෂ් ඔන් ඩෙලිවරි, කොකෝ පේමන්ට්, බැංක් ඩිපොසිට් නැත්නම් පේසි පේමන්ට් හරහා පේමන්ට් කරන්න පුළුවන්. මේක GB 500 portable hard එක, මේ කේසින් එකයි, ඒ වගේම මේ වගේ ලැප්ටොප් හાર્ඩ් එකක් ඇතුළට දාලා තමයි අපි පෝටබල් කරලා දෙන්නේ. GB 500 laptop hard එකක් දාලා තමයි මේ විදිහේ කේසින් එකට දාලා පෝටබල් කරලා දෙන්නේ. ඉතින් 500 GB එක ගේම්ස් එක්ක ඔක්කොම ප්‍රයිස් එක 5950ක් විතරයි. අපිට WhatsApp message එකක් දාලා ගේම් ලිස්ට් එක ඉල්ල ගන්න. ගේම්ස් 150කට කිට් වෙන්න වගේ තියෙනවා. එතනින් ඔයා කැමති ගේම් සෙට් එකක් මේ 500 එකේ කැපැසිටි එකට ඇති වෙන විදිහට ඔයාට තෝරාගන්න පුළුවන්. හાર્ඩ් එක ෆුල් වෙනකන් ගේම්ස් තෝරාගෙන ගේම්ස් කොපි කරගන්න පුළුවන්. ඉතින් අපි ඕන ලිස්ට් එකේ ගේම්ස් තෝරාගෙන අපිට මැසේජ් එකක් දාන්න. ඊට පස්සේ අවශ්‍ය ගේම් ටික කොපි කරලා අපි ඉන්න තැනටම ඔයාට ඩෙලිවර් කරනවා. ඉතින් ගේම් ලිස්ට් එක මං ඉක්මනට ඔයාට ස්ක්‍රීන් එකේ පෙන්නන්නම්. ඉතින් 500 GB එකෙන් ස්ටොක් ඇවිල්ලා තියෙන මේවා විතරක් නෙමෙයි, ඔයාට ඩෙස්ක්ටොප් හાર્ඩ් ඕන නැත්තම් පෙන් ඩ්‍රයිව් වලට දාලා ගන්නත් පුළුවන්. අපේ ගේම් ලිස්ට් එකෙන් ගේම්ස් තෝරාගෙන. මං දැන් ගේම් ලිස්ට් එක ඉක්මනට පෙන්නන්නම්. ඕඩර් එකක් දාන්න නම් අපිට WhatsApp message එකක් දාලා අපිව කන්ටැක්ට් කරගන්න. නම්බර් එක තමයි බිංදුව හැතයි බිංදුවයි විසි දෙක හතලිස් දෙක හත්සිය පනස් නවය. ගේම් ලිස්ට් එක එවන්න කියලා අපිට WhatsApp message එකක් දාන්න. එතකොට මං ගේම් ලිස්ට් එක එවන්නම්. එතනින් ඔයාලට තෝරාගන්න පුළුවන් අවශ්‍ය ගේම්ස්. මං ලිස්ට් එක ඔයාලට ඉක්මනට දැන් පෙන්නන්නම්. ස්ක්‍රීන් එකට යන් අපි. හරි, ගේම් ලිස්ට් එක මේ විදිහට තමා තියෙන්නේ. Assassin's Creed set එක තියෙනවා. ඒ වගේම Battlefield, Call of Duty set එක ඔක්කොම වගේ තියෙනවා. තව කාර් ගේම්ස් වලට කැමති අයට Need for Speed, ඒ වගේම Far Cry set එකම, තව Forza Horizon set එක, God of War, GTA 5 හොයන අයට ඒක, Need for Speed set එක, Prince of Persia, RDR 1 2, Spider-Man set එක, Sniper Ghost set එක, Uncharted 4, WWE 2K24, 25 ඒ ගේම්ස් දෙකක් තියෙනවා. ඉතින් ඔයාලට ඕඩර් එකක් දාන්න පුළුවන් මේ ලිස්ට් එකේ තියෙන ගේම්ස් වලින් ඔයා කැමති ගේම් සෙට් එකක් හાર્ඩ් එකේ කැපැසිටි එකට ඇති වෙන්න කොපි කරගෙන ගන්න පුළුවන්. 500 GB විතරක් නෙමෙයි, පෙන් වලට ගන්න පුළුවන්. 16 GB නම් පෙන් ඩ්‍රයිව් තියෙනවා. ඒ වගේම තව ඔයාලට ඩෙස්ක්ටොප් හાર્ඩ් ගන්න පුළුවන්, ලැප් හાર્ඩ් විතරක් ගන්න පුළුවන්. ඒ වගේම ලැප් හાર્ඩ් එක දාලා පෝටබල් කරලා අර කේසින් එකත් එක්ක එහෙම ගන්නත් පුළුවන්. ඉතින් ඕඩර් එකක් දානවා නම් අපිව කන්ටැක්ට් කරගන්න, කන්ටැක්ට් කරගෙන ගේම් ලිස්ට් එක ඉල්ල ගන්න. අපි ඔයාලට ගේම් ලිස්ට් එක මේ ඔක්කොම එවනවා. මෙතනින් ඔයාලට කැමති ගේම් සෙට් එකක් තෝරාගන්න පුළුවන්. මේ නම ඉස්සරහින් අපි ෆයිල් සයිස් දාලා තියෙන්නේ. එතනින් ඔයාලට ගේම්ස් ටික තෝරලා අපිට WhatsApp message එකක් දාලා ඕඩර් එකක් දාන්න පුළුවන්. ලංකාවේ ඕන තැනකට අපි ඩෙලිවර් කරනවා. කැෂ් ඔන් ඩෙලිවරි තියෙනවා, කොකෝ පේමන්ට්, පේසි පේමන්ට් නැත්නම් බැංක් ඩිපොසිට් හරහා පේමන්ට් කරලා ඔයාලට ඕඩර් එකක් දාන්න පුළුවන්. අපි ඔයා ඉන්න තැනටම ඩෙලිවර් කරනවා. ඉතින් ඕඩර් එකක් දාන්න නම් මතක ඇතුව අපිව කන්ටැක්ට් කරගන්න. නම්බර් එක තමයි බිංදුව හැතයි බිංදුව විසි දෙක හතලිස් දෙක හත්සිය පනස් නවය. ගේම්ස් වලට අමතරව කම්පියුටර් ඇක්සසරීස් ඔයාලට ගන්නත් පුළුවන්. අපේ වෙබ්සයිට් එක හරහා අයිටම් බලන්නත් පුළුවන්. shanstore.lk කියලා සර්ච් කරන්න Google එකට ගිහිල්ලා කම්පියුටර් ඇක්සසරීස් ඒ වගේම ෆෝන් ඇක්සසරීස් ඔයාලට ගන්න පුළුවන්. නැත්නම් අපිට WhatsApp message එකක් දාලා WhatsApp catalog එක බලන්න. එතන අයිටම්ස් ඔක්කොම ඇඩ් කරලා තියෙන්නේ මිල ගණන් එක්ක. එහෙනම් ඕඩර් එකක් දානවා නම් අපිව කන්ටැක්ට් කරගන්න. මතක ඇතුව වීඩියෝ එක ලයික් කරලා ෆලෝ කරගෙන යන්න.